Maddie Production. අප මහත්තයා නානපාල කවුද බලන්න ඇවිල්ලා ඉන්නවා. ආ කවු මහත්තයා කතා කරනවා ඇද්ද? ආ කපු මහත්තයා. ආ ඔව් වාඩි වෙන්නකෝ. මහත්තයා මාර ප්‍රශ්නයක් නේ වෙලා තියෙන්නේ. කියමුකෝ බලන්න ප්‍රශ්නේ. බලන්නකො කපු මහත්තයා. අපේ බල්ලා සෑහෙන වෙලාවක ඉඳලා කතා කරන්නේ නෑනේ. ආ නෑ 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 නෑ. අපේ බල්ලා බුරන්නේ නෑනේ අනේ. ආ ඒක දේ ඔය දරුවගේ ප්‍රශ්නේ. හිතන්නේ මං ඕක බලලා දෙන්නම් ටක් ගාලා. ඥානපාල ඔය අඳුන මෙහාට ගෙනාවා නම්. ආ ඕක සෙට් කරලා ගන්නකෝ. බලමු අපි. මේ මේකේ ඇප් එක පෙන්නපන් කොල්ලා. බල්ලාගේ වැඩේ නේ. බල්ලා ටීවී එකක් දාලා තියෙද්දි බලන් ඉඳලා තියෙනවා. ආ එහෙමයි කපු මහත්තයා. ආ ඒකනේ ඒකනේ. මේකේ පෙන්නන විදියට නම් කියලා තියෙනවා ටීවී එකේ කියලා තියෙනවා විනාඩි 2ක නිශ්ශබ්දතාවයක් තියන්න කියලා. මේකට ඒක ඇහිලා තියෙන්නේ දවස් 2 කියලා. ඒක තමා ඌ තාම කතා කරන්නේ නැත්තේ. නෙමෙයි නෙමෙයි බුරන්නේ නැත්තේ. එහෙමද කපු මහත්තයා? බොහෝම ස්තුතියි. මං එහෙනම් ගිහින් එන්නම්. කපු මහත්තයා. ඔව් මහත්තයා. තව එකෙක් ඇවිල්ලාද කොහෙද? ආ එන්ට කියන්නකෝ. මැන්ද? ආ කපු මහත්තයා. ආ ඔහෙන් ඉඳ ගන්නකෝ. ආ ප්‍රශ්නේ කියමුකෝ බලන්න. බලන්නකෝ කපු මහත්තයා. මාර වැඩක් නේ. මගේ ගෑණි වෙන මිනිහෙක් එක්ක ගිහිල්ලානේ. මට කාත් එක්කද ගියේ කියලා බලා ගන්න ඕනේ. ආ අපි බලමු. ආ පොඩ්ඩක් ඉන්නකෝ. ආ මේ FB එකේ ඉන්නේ නිමල් කියලා එකෙක්. ඌත් එක්ක තමයි ගිහින් තියෙන්නේ. ආ එහෙනම් කමක් නෑ කපු මහත්තයා. නිමල් එක්කද ගිහිල්ලා තියෙන්නේ? ආ මට උඩ සල්ලි වගේකුත් දෙන්න තියෙනවා. ආ එහෙනම් අවුලක් නෑනේ. ආ එහෙනම් කපු මහත්තයා අපි ගිහින් එන්නම්. බොහොම ස්තුතියි. Tomorrow. ඔව් මහත්තයා. අදත් ඒ වගේ බිස්නස් එකක් තියෙයි නේ. අදත් හරියට වැඩේ කරගත්තොත් නම් බිස්නස් ටිකක් තියෙයි. ආහ්. ඔව් මහත්තයා. ඔව් බිස්නස් එකක් කරාම වගේ. ආ බේස්මන්ට් එක ගත්තා. ඊයේ බිස්නස් එක හොඳයිනේ. මහත්තයා ගත්තා. ආ නියමයි නියමයි ඔහොම ගේම ගහමු අපි. අදත් කවුරු හරි එයිනේ. ආ ඇවිල්ලා නෑ නේ. ඔව් මහත්තයා. අදත් ගෑණි එක්ක කොහෙද වෙනවා? ආ ඔව් ඔව් ඔව්. කපු මහත්තයා. මං අර ඇවිල්ලා කොහොමද කතා කරපන්. මේ කවු මහත්තයා එන්න කියනවා.. මහත්තයා. ආ මේ තියෙන්නේ බෙහෙත. මේ බෙහෙත දැන් ඔය දැරිවිට මං දෙනවා. මේක ගිහිල්ලා දැරිවිගේ මහත්තයාට දීලා කොහොම හරි අර පොවා ගන්න. ඊට පස්සේ මහත්තයා බොන එක නතර කරනවා. හරිද? එහෙනම් දැරිවි මේක ගන්න. කපු මහත්තයා. එහෙනම් කපු මහත්තයා මං ගිහින් එන්නම්. හරි එහෙනම් ගිහින් එන්නකො පරිස්සමෙන්. 6.5 hours later. ඔය ගෑණියේ දොර අරපන්. මේ මිනිහා අදත් බීලා ඇවිල්ලා. දැන් තමා හොඳම වෙලාව බෙහෙත් දෙන්න ඕනේ. මහත්තයා මං හැමදාම මහන්සි වෙලානේ. ඔන්න මම අද ඔයාට කාලා ගෙනාවා. නියමයිනේ. ඒක අරන් තියෙනවා. උඹ නම් වැඩේ හරි වගේ. කපු මහත්තයා කිව්ව විදිහටම වැඩේ කරා. අද නම් හොඳටම වැදුනා. කපු මහත්තයා දුන්න බෙහෙත හරි ගිහිල්ලා නෑ වගේ. පරක්කු නෑ යකෝ මේකේ තියෙන්නේ. දෙපන්කෝ ඔය කපුවට. කපු මහත්තයා කිව්ව එක අවුලකුත් නෑ. මේ නිමල් එක්කනේ ගිහිල්ලා තියෙනවා කිව්වේ. මට නිමල් ණය වගේකුත් දෙන්න තියෙනවා. ඒ නිසා අවුලකුත් නෑ. ඈ? ඈ? නිමල් එක්කනේ ගියා කිව්වේ. නිමල් එක්ක නෙවෙයි ගිහිල්ලා තියෙන්නේ. කුසල් එක්කනේ. මේ හොර කපුවා. අදත් මැච් එකක් වදී වගේ නේ ඥානපාල. එහෙම තමයි කපු මහත්තයා. කපු මහත්තයා අරුව එන්නේ බලන්නකො නිකන්. පොල්වලට ගහන්න ආවම බලන්න කට්ටිය වගේ දුව එන්නේ. මේ වැඩේ මොකක් හරි අවුලක්වත් වුණාද දන්නේ නෑ නේ. බලමු බලමු එන්නේ. ඒයි මොනවාද කපු මහත්තයා කරන්නේ? ඔයා එදා කිව්වේ නිමල් එක්ක ගිහිල්ලා තියෙනවා කියලානේ. නිමල් එක්ක නෙවෙයිනේ කපු මහත්තයා ගිහිල්ලා තියෙනවා කුසල් එක්කනේ. ඔයාලා එක තනිකර බොරුවනේ අප්පා තියෙන්නේ. මම යනවා යන්න රෙද්ද. ඥානපාල මොකද්ද බං ඒ වුනේ? මේක තමයි කපු මහත්තයා. කපු මහත්තයා. අර ගෙන් යනවා කපු මහත්තයා. මේ පාරත් මොන බාල්දියක් පෙල්ලෙන්න යනවද දන්නේ නෑ බං. මොනවාද කපු මහත්තයා මේ මගේ මීයට දීලා තියෙන්නේ? මොනවාද කපු මහත්තයා මේ දීලා තියෙන්නේ? මේක බීලා මගේ මීයා තවත් පිස්සු කෙලියි. මේ රෙද්දේ බෙහෙත් දීලා තව මගේ මීයා තවත් පිස්සු කෙලියි. මේ රෙද්දේ බෙහෙත කපු මහත්තයාම තියාගන්නවා. මේකත් වැරදුනාද? මොකද්ද බල්ලෝ ඒ කරේ? මේ මාව බොන්න ගෙනල්ලා තිබ්බ කාලනේ යකෝ. මල මගුල පුතා.